දහතුන් හැවිරිදි පාසල් දැරියකට ලිංගික අතවර කිරීම සම්බන්ධයෙන් සැකපිට අතරං ගොඩගත්ත පාසල් සිසුන් 7 දෙනෙකු මේ මාසේ 16 වන දින තෙක් රිමාන්ඩ් භාරයේ තබන ලෙස කොළඹ අතිරේක මහේස්ත්‍රාත් ලෝචනා අබේවික්‍රම මහත්මිය නියෝග කළා. 18 හැවිරිදි වියේ පසුවන මෙම සැකකාර පාසල් සිසුන් 7 දෙනා ජාතික ළමාආරක්ෂක අධිකාරිය විසින් අත්අඩංගුවටගෙන අධිකරණය වෙත ඉදිරිපත් කර තිබුණා. මෙම සැකකාර පාසල් සිසුන් විසින් ඉකුත් මාස 7ක කාලයක් පුරාවට අදාළ දැරිය විවිධ ස්ථානවලට රැගෙන ගොස් වරින් වර ලිංගික අතවර කර තිබෙන බවයි මෙම විවර්ෂණවලදී හෙළිවෙලා තියෙන්නේ. මේ බව ජාතික ළමාආරක්ෂක ආරක්ෂක අධිකාරියේ නිලධාරී අධිකරණය වෙත දන්වා සිටියා. මේ සිද්ධියට අදාළව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය හමුවේ ඊයේ හඳුනා ගැනීමේ පෙරටුවක් පැවැත්වුණ අතර එහිදී අතවරයට පත් දැරිය විසින් සැකකරුවන් 7 දෙනා හඳුනා ගනු ලැබුවා. ඒ අනුව සැකකරුවන් රිමාන්ඩ් භාරයේ තබන ලෙස අතිරේක මහේස්ත්‍රාත්වරිය එහිදී නියම කළා. දිනපතා මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා වගතුග අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි දාන වීඩියෝස් ඉක්මනටම ඔයා ළඟට ගෙන්වා ගැනීම සඳහා බෙල් අයිකනය ක්ලික් කරන්න. ඒ වගේම පහළ දෙන ලින්ක් එකෙන් ගිහින් අපගේ Facebook page එක ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපගේ වීඩියෝ පිළිබඳව ඔබගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. පිට බනින්න අපේ වැරදි දිනව නම් කියන්න. ඒ වගේම ඒක හොඳයි නම් පහලින් කොටාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලලා ලයික් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් ෂෙයා කරන්න.